वर्ग समीकरण रचना गटल की साक्षाकर सूदानी अत वर्ग समीकरण दवा लखनऊ दहायक गाना कवलंगे ओर एग्जाम हमेनोकेला वर्ग समीकरण गाने विनाडी दहाट लभन वाट वर्ग समीकरण गान वर्ग समीकरण होयला ये गान विचदन आट इथिंग लखनऊ दहायक हमेनो ඉතින් මම ගණන් කීපයක් ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්නම්. ඉතින් මේ ටයිප් එකේ ගණන් මේ පවුරුද්දේ එක්සෑම් එකට ගොඩක් වෙලාවට එන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ගණන් ඔයගොල්ලෝ හදන විදිය, හිතන විදිය මම ඔයගොල්ලන්ට එක්ස්ප්ලেইন කරන්නම්. එතකොට මේ විනාඩි 18 තුලදී මම ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද මේ ගාන හදන්නේ කියලා. ඔයගොල්ලෝ මේ ගානේ මේ වර්ග සමීකරණය हदागन वर्ग समीकरण हदागन एक्स वर्ग एक्स धन तुन होगी गाने हटिट तीन वर्ग समीकरण हदागन ओगे विनाडी दहाटे विनाडी दहा व्यंकर प्रश्न आखने हर विनाडी दहा व्यंकर प्रश्न आखने समीकरण विसधन तम हर एक मिनट करगंडो समीकरण गुड़नागन लोकने ओगोलो अंट मेवेला करगंड पुलवादे समीकरण विसधन हर वेगिंग विसदंड पुर्द इतकोट वगलंट अर वेडिकाल समीकरण गुड़नगंड यदंड पुल अर हेम वर्ग समीकरण गांट वगोल प्राक्टिस अभी बलम गान बल मे गान रूपे दक्वेन वर्ग सेंटीमीटर तीहक वर्गपल युत् अर्ध वृत्ताकार तहाड़ किंग एबीसी शुजुकोणिक त्रिकोणाकार तहाड़ कुड़स कपाइवत्कर एबी सामन हायर इन एक्स बीसी सामन एक्स दिन दीर दीन अत बल गाने अर्धवृत्ते अतनी अर्धवृत्ते त्रिकोणाकार कोटसोण त्रिकोणाकार कोटस अंकर् तीन अतकोट इतनी कोटस पिट अंदर पिटला तीन इंत गाने वो मे गा दिया बल मेकना गाना हर मे विद्य मे गाने तीन मगे रूपे इतकोट मे गाने की मे अर्धवृत्ताकार कोटसे वर्गपाले सेंटीमीटर वर्ग सेंटीमीटर तिहा कील उतकोट मिन्न मेके मिन्न मेके मिन्न मे क्यारी तुन मेक तो तिहाई हर ईट पस अट मे दीला एबीसी की आने सुजुकोण त्रिकोण अक्ला सुजुकोण त्रिकोण अक्ना अंश का अनु मित इतकोट मे वर्ग समीकरण गण गणाधि ओगोलो गुडात्म धनगंड ओन देवल्टी अतमई ओया दिडदल हीनो समुद्राश्रय सुजगोनाश्रय त्रिकोणीय त्रिपीसीयम समांतराश्रय वृत्ते अरे ओये किएन हेडदल हये वर्गपाले होयांडो आ दनंगिंडो ओनि वृत्त खंडवल वर्गपाले वृत्तवल वर्गपाले ये देवल गन वाट अवबोधयक् तियेंडो ओनि एक अंक एक सह पैथागोरस संबंधय गन लोकु दनुमक् तियेंडो ओनि एतकोट दन मे गाने किएन विदियट मे गाने ए बी दिग एक्स हायर इन एक्स किलो वाट दिला तियेन एतकोट ओया दनगंडो ओनि मेन्न मे तोरुतुरु टिक हरियट मेतन लिया गन्न ए बी दिग हायर इन एक्स हर ईट पास वाट दिन बीसी दिग एक्स दाना देखा है एक मे विधि लियागंडोनी हर इतना मे वर्ग समीकरण उठ तीन वाट के तीनों पहाल तीन डिस्क्रिपन दीना मे लिंक वाले जॉइन ग्रूप व्हाट्सएप ग्रूप वाले वाटते लिंक वाट एगंड बुड़वा मम्मी इतकोटे दीवा वाट तब दुरा गणल ये संबंध एक पाड़ी धनम वर्धने गुड़वाईकोट दी गाने की रोमिल इकटगी रोमिल इकटगी वाट इवत्कल कोटसे इवत्कल एबीसी कोटसे वर्गपाले एक्सोट दी गाने मे अर्धवृत्ते अतीन मे अर्धवृत्ते एबीसी की त्रिकोण कैलतीन ओ त्रिकोण कैल हपल अयंकरण हपल अयंकर बस मे अंदर कल कोटे कदमा इतर वैंड दें गोल्लो मे एबीसी को पपा युवत कोटे वर्गपाल एक्सर इतकोट द्रिकोण वर्गपाल होने समीकरण त्रिकोण वर्गपाल होने समीकरण वैंडी भागेड़गिरी आधार गेड़गिरी लंबोस हर इतकोट दी गाने विधि
आधार के वे मेन मेक हर लंबूस मेतन मेतन तीन उसे मेक त्रिकोण अभी पत्र हरोगा मेम हरोगा आधार के वे हयरी नैक्स लंबूस नैक्स्ट दिखाई बागे आधार के वे हयरी नैक्स लंबूस नैक्स्ट दिखा मेक मेहम तीर हरियाणा अभी मेक ताट सुलकर बलान सुलकर उत्तरे मे बागे हिम्मती आगे मेकाय मेकाय सुलकर हयवर एक्स की लगे हाई एक्स हयवरक देख की लगे दोल हाई एक्स वर की एक्स की लगे एक्स वर की मेतन धन दिए मेतन ऋण दिए धन हरना ऋण विन इतना एक्स वर की देखा एक्स धन हरना ऋण देखा इसके मे बेबी में देख मेहमे अपने लिया फुलवा फिर मेरे का सुलकर बलागा ऋण एक्स वर की मेकाय मेकाय कतुकर हाई एक्स इसरा तीन धन देखा इसरा तीन ऋण हाई दिखा गया हतर एक्स होम बस धन दुला होम लिया बेदी में देख मे दिए त्रिकोणे वर्गफल अंत त्रिकोणे वर्गफल मे इन आट रईट इतना होता है अभी एक्सा सूर्य दीदा इलां को रोम लखन दिख सर इतर कोटसे वर्गफले वर्ग सेंटीमीटर उसी पहा दी तीन इतर कोटसे वर्गफल की मेन मेन मे वर्गफले मम्मी पेन मेन में इत सह निन्नमें दिखकी कोटास वर्गफले तम इधर को वर्गफले सह दिखकी कोटास वर्गफले दाने मुलिम दिन निन्नमे कोटसे वर्गफले तिहाई मुल मुल त्रिकोण वर्गफले मुल अर्धवूर्ते वर्गफले तिहाई गाने दिन गाँव संपूर्ण अर्धवूर्ते त्रिकोण वर्गफले तिहाई इट अमतर मे इतर कोटास वर्गफले विशिपहा मे त्रिकोण वर्गफले वेन्दोने मुलू अर्धवूर्ते वर्गफले मे क्यारे दिखे वर्गफल दिखे अड़कोत्ते उत्तरे तिहेंग मेद क्यारे दिखे तो विसीपहाय तिहेंग विसीपहा कड़कुरा मे वर्गफले वेन्नो वहाय हम इतना मम्म के बोला तेरना अति मेके मेके तो विसीपहाय के गाने दी लीन मुलू वर्गफले तिहाई मे क्यारे तुने मेकतो तिहाई मे क्यारे दिखे तो विसीपहाय ना मे क्यारे लेको वेन्नोनी पहाक තියෙන මේ කැලේ දෙක තු අඩු කරගත්ත සරල දෙයක් තියෙන right එතකොට මේ ත්‍රිකෝණයේ වර්ගඵලයෙන් අපි දැන් මේ 5 කියලා හොයාගත්තේ ඊට අමතර ওই ත්‍රිකෝණයේ වර්ගඵලය අපි හොයාගත්ත මෙන්න මේ සමීකරණයනොත් මෙන්න මේකනොත් අපි හොයාගත්තා එතකොට මේන්න මේ x අසුරෙන් හොයපු වර්ගඵලය x අසුරෙන් හොයපු වර්ගඵලය දැන් මට පුළුවන් මෙන්න මේ 5ට සමාන කරගන්න right एक्सुरी वेप वर्गपाले मट पुलवा मेन मे समीकरण सामान करको अभी मे त्रिकोण वर्गपाले मे हो दी एक्सुरी अभी इटमतर मे इलाकों पहाई के आगे दीन इतकोट मे अगे सामान वेन्नो पहाट मेती वर्गपाले निशा इतकोट मे रोम इलाकन दिखे अभी त्रिकोण वर्गपाले लिया पहाई के इटमतर मे समीकरण मे पत्ते लिया दिखे मेकनीसा दिखा सामान लिया दिख එතකොට දැන් මේ දෙකේ ඉලක්ක මේ පැත්තට හරස්කුණු තේ වෙනවා පහ වැඩි කිරීම දෙක කියලා එනවා ඍණ x වර්ගය ධන 4x ධන 12 කියලා එන්නේ. එතකොට පස්වරද්දක 10යි මෙතන සුළුනාට පස්සේ ඍණ x වර්ගය ධන 4x ධන 12 කියලා එනවා. දැන් මම කිව්වා වර්ග සමීකරණ අපිට එක පැත්තක් ගානේ උත්තරේ බලන්න අපිට එක පැත්තක් ඔයාලට පේනවා ඇති බින්දුවට සමාන කරලා තියෙනවා. ඉතින් අපි මේ සමීකරණෙත් අපි එක පැත්තක් බින්දුවට සමාන කරමු. එතකොට උත්තරේ දිහා බලමු. ඔයාලට පේනවා ඇති x වර්ගයේ ඒ උත්තරේ ධන වෙලා තියෙන්නේ. එහෙනම් මේක x වර්ගයේ මෙතන ඍණ නිසා අපි මෙතන x වර්ගයක් ධන කරගන්න ඕනේ. එහෙනම් මේ ඍණ x වර්ගය මේ පැත්තට ගෙනියන්න. එතකොට බලන්න මේ පැත්ත ධන x වර්ගය කියලා එනවා. මේ 4x මේ පැත්තම ඍණ 4x කියලා එනවා. මේ 10 හැමෙම මෙහෙම ලියාගන්න. මේ 12 මේ පැත්තටම ඍණ 12 කියලා තමයි එන්නේ. සමානයි බින්දුව. ඒවට තේරෙන ඇති මේක ගත්ත විදිය. එතකොට දැන් මේක අපිට තව දුරට සුළු කරගන්න පුළුවන්. බලන්න සුළු කරගත්තට පස්සේ මේක මෙතන x වර්ගය මෙතන ඍණ 4x 12න් 10ක් කරනවම 2යි ලොකු ඉලක්කම ඉස්සරහින් තියෙන ලකුණු ඍණ ඔය විදියට එනවා. ඉතින් අපිට ඕන කරන සමීකරණේ අපි හදාගෙන ඉවරයි. හරි රෝම ඉලක්කම් දෙකේ කියන්නේ මෙන්න මේ සමීකරණය එන බව පෙන්වන්න කියලා. හරි ඊට පස්සේ බලන්න හරි අපිට රෝම ඉලක්කම් තුනේ කියනවා हर ए बी सह बी सी पाद दिग होयांडगेल वर्गपूर्ण हो अनुक्रमिक समीकरण भावित हरी वर्गपूर्ण हरी ए बी सह बी सी पाद दिग होयांडगेल ए बी पादे अभी मेक बी सी पादे देक अभी एक्सएल अगे होगा तब ए बी सह बी सी पाद दिग होगा मम्मी समीकरण मिथनी
මමගලන්ට සූත්‍රේ භාවිතයෙන් විස්තර විදිය කරන්න. එතකොට ඔයගලන්ට එකක් අවබෝධ වෙයි. මම එක ක්‍රමයකට විතරයි ඔයගලන්ට මේක විස්තරන විදිය කියලා දෙන්නේ. ඔයාට ඕන වර්ග පූර්ණ වෙනවා විස්තරන්න පුළුවන් ගැටලුවක් නැහැ. හරි. එතකොට x වර්ගය ඍණ 4x ඍණ 2 සමානයි බිංදුව කියලා තියෙනවා. එතකොට මේකෙදි සූත්‍රය භාවිත කරන්න පුළුවන්. මම සූත්‍රය භාවිත කරන විදිය කියලා දෙන්නම්. එතකොට x සමානයි ඔයාට සූත්‍රය වෙන්නේ ඍණ b ධන හෝ ඍණ b වර්ගය ඍණ 4ac බෙදීම 2යි. කොහොමනේ ඉන්නේ? එතකොට ඔය සූත්‍රය භාවිත විසඳද්දී බලන්න a වෙන්නේ a සමානයි 1යි වෙනවා. b සමාන වෙනවා. හරිද? ඍණ 4ට ඍණ 4ට c සමාන වෙනවා ඍණ 2ට. එතකොට මේ අගයන් ආදේශ කරද්දී ඍණ අගයන් ආදේශ කරද්දී අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම වරහන් දාන්න ඕනේ. හරි. ඉතින් බලමු දැන් මේක විසඳලා කොහොමද එන්නේ කියලා. හරි. බලන්න මේක විසඳන විදිහ. එතකොට දැන් අපි x සමානයි ඍණ b තියෙන තැනට මේ ඍණ ලකුණ මේ තියෙන ඍණ ලකුණ හැමම මෙතන දා ගන්නවා. මේ ඍණ 4 දා ගන්න ඕන අනිවාර්යයෙන් ඍණ අගයක් ආදේශ කරද්දී අමතක කරන්න එපා. වරහන් දාන්න ඕනේ. හරි. ධන හෝ ඍණ ඊටම අමතරව ඍණ 4 වර්ගය d වර්ගයෙන් හරි b වර්ගය. එතකොට අපිට ගන්න පුළුවන් මෙතන ඍණ 4යි ac කියලා 4 වැඩි කිරීම a කියන්නේ 1යි c කියන්නේ වැඩි කිරීම ඍණ 2යි. ඍණ 2 දාද්දිත් මේ විදිහට වරහන් දැමිය යුතුමයි ඔයගොල්ලෝ. රයිට්. දැන් මෙන්න මම චුට්ටක් මේ පැත්තට අරසුල කරන්න. 2 වැඩි කිරීම 1 කියලා එනවා. එතකොට x සමානයි බලා ගන්න. ඍණය ඍණය ධන කියලා එන්නේ ධන 4 එනවා. හරිද? ධන හෝ ඍණ 4 වර්ගයේ වෙන්නේ 16. ඍණ අගයක් වර්ග වුණාට පස්සේ උත්තරේ හැමතිස්සෙම ධනම වෙන්නේ. මෙතනට 16 කියලා එනවා. හරිද? මෙතන දෙවරක් 4 8යි. මෙතන ඍණක් තියනවා දෙකේ. මෙතන තව 4 ඍණ 4 ඉස්සර ඍණක් තියනවා. ඔය ඍණ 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 ගුණ වෙලා ධන විදිහට තමයි එන්නේ. දෙවරක් එක 2යි. එතකොට x සමානයි 4යි ධන හෝ ඍණ 16 8යි කියලා කියන්නේ 24යි. ඔය විදිහට එනවා බෙදීම 2යි. එතකොට බලා ගන්න මෙතන x වල අගය 4යි. ධන හෝ ඍණ මේ 24 කියන එක මම උත්තරේ ඔයාලා බලන්න හැමතිස්සෙම වර්ගමූලයක් කියන එක ඔයාලට දීලා තියෙනවා ගානේ වර්ගමූල 6 සමානයි 2.44 විදිහට ගන්න කියලා. එතකොට එහෙම ගන්න කිව්වට පස්සේ ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඒ 24 කියන එක වර්ගමූල ඒවා දන්නේ නැහැනේ. උතන වර්ගමූල 6ක් වෙන විදිහට හදා ගන්න ඕනේ. ඉතින් මේ පොයින්ට්ස් ටික හරියටම දැනගන්න, ඒ කියන්නේ එක තැනක් හරි ඔයා දන්නේ නැත්නම් හදා ගන්න, ඔයාට මේ ගාන කරගන්න බෑ. ඉතින් අමුතු දේවල් නෑ, ඔක්කොම ඔයාට හරි ලේසි දේවල් තියෙන්නේ. මම පැහැදිලි කරන්න කොහොමද ඒක ගන්න කියලා. දැන් මේ වගේ ගානක් ආවොත් 24 කියන එක ඔයා කරණි බවට පත් කරගන්න ඕනේ. 24 දෙකෙන් බෙදුවම 12යි, 12 දෙකෙන් බෙදුවම 6යි, 6 දෙකෙන් බෙදුවම 3යි, 3 3ෙන් බෙදුවම 1යි. එතකොට මේ 24 කියන එක අපිට වෙනම ලියා ගන්න පුළුවන්. දෙකේ වර්ගය වැඩි කිරීම, 2 වැඩි කිරීම 3 විදිහට ලියා ගන්න පුළුවන්. දෙකේ වර්ගය කියන්නේ මේ දේ වුණාම දෙකේ වර්ගයෙන් ඉන්නේ. එතකොට අපිට මේ දෙකේ වර්ගය ඊට ගත්තාම 2මයි එන්නේ. දෙවරක් 3 මෙතන 6ක් කියලා එනවා. එතකොට මේ 24 කියන එක ලියන්න පුළුවන් 2යි මූල 6ක් විදිහට. එතකොට මම මෙතන 2යි මූල 6ක් විදිහට ලියා ගන්නවා. බෙදීම 2ක් කියලා එනවා අපිට. රයිට්. එතකොට දැන් බලන්න මේ පදයයි වෙන වෙනම අපිට දෙකෙන් බෙදා ගන්න පුළුවන් මෙහෙම. ධන රෝ ඍණ 2යි මූල 6 බෙදීම 2. මම මේක කඩලා ලියා ගත්තා. ඉතින් මේ 4ට 2 ව 2යි. 2කට 2 කැපිලා ගිහින් අපිට x වලට උත්තරේ එනවා 2 ධන හෝ ඍණ මූල 6ක් විදිහට. ඔන්න අපි x වලට උත්තර දෙක ගත්තා. හරි. දැන් අපි ධන වෙනම සලකලා ඍණ වෙනම සලකලා x වලට එන අගයන් ටික බලමු. හරිද? එතකොට බලන්න මම මේක වෙනම ලියා ගන්න x ධන හෝ ඍණ මූල 6 කියන එක මෙතන. හරි. එතකොට හොඳට බලා ගන්න x 2 ධන හෝ ඍණ මූල 6. මූල 6 කියන එක අපිට දීලා තියෙනවා 2.44 කියලා. හරි. 2.44 කියලා. එතකොට මූල 6 වෙනකොට අපිට 2.44 ආදේශ කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ධන වෙනම සලකන්න ගාන හැටියට ඍණ වෙනම සලකන්න මේ විදිහට ලියාගන්න. එතකොට බලන්න මෙතන ධන ගත්තොත් x සමානයි 2 ධන 2.44 කියලා එකක් කියනවා. ඍණ ගත්තොත් x සමානයි 2 ඍණ 2.44 කියලා එකක් වෙනවා. හරි. හරිම සරලයි. දැන් මේ දෙක එකතු කරලා ඊට පස්සේ x සමානයි 4.44 කියලා එනවා. මේ දෙක අර කරොත් x සමානයි ඍණ 0.44 කියලා එකක් එනවා. හරි. එතකොට ඔය වගේ උත්තරයක් තමයි එන්නේ.
එතකොට මේ ගානේ හැටියට හරි මෙතන බලා ගන්න මේ ගානේ හැටියට එක්ස්ට අගයන් දෙකක් එනවා ඔය ආපු අගයන් දෙකත් එක්ක අපි බලමු කොහොමද මේකේ උත්තරේ ගන්න කියලා හරි හරි ඉස්සරහට යමු හරි බලන්න අපි මෙතන මේ AV දිග 6 වෙන x කියලා තිබ්බොත් මේ 4.44 AB දිගට අපි ආදේශ කරගත්තොත් හයෙන් 4.44 කඩ වර ගන්නවා එතකොට උත්තරය වෙන්නේ හරි මෙතන සුළු කරාට පස්සේ සෙන්ටිමීටර 1.56 කියලා තමයි අපිට එන්නේ ඒක එතකොට BC දිග x සමානයි 4.4 BC දිගෙන් x ස්ථාන දෙකයි ඕක අපි ආදේශ කරොත් 4.44ට ඔය දෙක එකතු කරගත්තොත් අපිට උත්තරය වෙන්නේ 6.44 සෙන්ටිමීටර. ඔය ධන අගය ගත්තොත් එක්ස්ට මෙන්න මේ අගය ගත්තොත් AB සහ BC වල දිගවල තමයි මේ අපිට ඇවිල්ලා තියෙන්නේ. හරි. ඉතින් ඔය විදිහටම අපි ඍණ අගයත් ආංශ කරලා බලමු. AB වෙන්නේ 6 ඍණ x. ඒකෝර x වෙනකොට මෙතන ආංශ කරගන්නේ 6 ඍණ අනිවාර්යෙන්ම මම කිව්වා ඍණ අගයක් ආදේශ කරද්දී වරහන් දාන්න 0.44 ඍණ මෙන්න මෙහෙම එකක් එනවා. හරි. එතකොට ඍණය ධන වෙනවා. එතකොට 6 ධන 0.44 කියලා එන්නේ. එතකොට AB දිග වෙනවා 6.44 සෙන්ටිමීටර කියලා. ඒ විදිහට BC දිග හොයන්නත් පුළුවන්. BC දිග බලන්න x ධන 2 එන්නේ. එතකොට x ධන 2 එන්නේ ඍණ 0.44 ධන 2 කියලා එන්නේ. දැන් ඕක සුළු කරගත්තාට පස්සේ අපිට එනවා 1.56 සෙන්ටිමීටර. එතකොට මෙහෙම අගයන් දෙකක් තමයි එන්නේ. එතකොට සමහර විට මෙතන දැන් ධන සහ ඍණ අගයන් දැක්කම එක්කෝ AB දිග 1.56ක් එනවා නැත්නම් BC දිග 1.56ක් එනවා. නැත්නම් BC දිග 6.44ක් එනවා නැත්නම් AB දිග 6.44ක් එනවා. එතකොට AB ට සහ BC ට එන්න පුළුවන් අගයන් ටික තමයි මේ තියෙන්නේ. බලන්න දැන් මේ ගාන මට ඔයගලන්ට කියලා දෙන්න මගේ විනාඩි 15ක් වගේ කාලයක් විතරයි. ඔයගලන්ට exam එකේදී විනාඩි 18ක්ම තියෙනවා. එතකොට හැමදෙස්සෙම උත්සාහ කරන්න සමීකරණේ ගොඩනගා ගන්න. මෙන්න මේ පාට් එකට වෙනකම්. මෙන්න මේ තැනට එනකම් ඕගොල්ලෝ විනාඩි 10ක් ඉදෙව්වත් කමන්නේ. මෙන්න මේ කොටස මේ ගාන සුළු කරගන්න ටික. මෙන්න මේ දේවල් ටික. මෙතන ඉඳන් මේ පල්ලෙහාට එන ටික විනාඩි 2කින් 3කින් කරගන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඔයගලන්ට ඉක්මනට මේක සුළු කරගෙන ඒ ප්‍රැක්ටිස් එක මේ කාලය තුරදී කරන්න. මම මේකටත් වීඩියෝ එකක් දාන්නම් මේ ගාන සුළු කරන්නේ කොහොමද කියලා සමීකරණේ භාවිතයෙන් හෝ වර්ග පූර්ණේ භාවිතයෙන්. එතකොට මම ඒක කියලා දෙන්න. රයිට්. අපි යමු ඊළඟ ගානට. බලන්න මේ දෙවෙනි ගාන පහත දැක්වෙන ABCD රොම්බසේ සටහන් කර ඇති තොරතුරු අනුව XC අගය x වර්ගය ධන x ඍණ 4 සමානයි බිඳුව වර්ග සමීකරණය තෘප්ත කරන බව පෙන්වන BD දිග පළමු දශම ස්ථානට සොයන ගණිතය තමයි තියෙන්නේ. එතකොට මූල 17 අගය අපිට දීලා තිනු 4.12 කියලා. ඒතර ගාන හදන්න තියෙන්නේ BD අගය කියලා කියන්නේ x ධන එක වතාවක් දෙකක් වගේ තමයි අපිට ගන්න වෙන්නේ. අපි x වල අගය හොයාගන්න බලමු වර්ග සමීකරණ විසඳලා. අපි බලමු මේ විදිහට මේ ගාන ඇඳගෙන කරන්න බලමු. හොඳයි මේ ගාන මේ විදිහට ඇඳගෙන තියෙනවා. ඔයාලට ගාන දැක්කම පේනවා මේ ගාන කියනවා පහත් දැක්කන රූපේ ABC රොම්බසයක් කියලා කියනවා. ඔයා දන්නවා රොම්බසයක මේ ජ්‍යාමිතික කරුණක් රොම්බසයක විකර්ණ ලම්බකව සමච්ඡේදන කියලා දන්නවා. අංශක 90කින් තමයි සමච්ඡේදන වෙන්නේ. එතකොට එහෙම නැත්තත් ඔයාට මේ ගානේ මෙන්න මෙතන 90යි කියලා දීලා දෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙතන 90යි කියලා ගන්න. ඊටමතර විකර්ණ සමච්ඡේදන වෙනවා. එතකොට මෙතන x නම් මෙතනත් x විදියට ඔයාට ගන්න පුළුවන්. රයිට්. ඊට අමතරව ගානේ දීලා තියෙනවා මූල 17 සමානයි 4.12ක් විදියට. මම මේක පැත්තකින් මේ විදියට ලියා ගන්නවා. එතකොට දැන් බලන්න මේ ගානේ වර්ගඵලයක් හැමමකුත් දීලා නැහැ. වර්ගඵලයක් දීලා නැහැ. එතකොට මේ ගාන හදන්න දෙන්නේ ඔයාට වර්ගඵලය සුරෙන්නේ මේ. නමුත් ඔයාට මේ පාදේ දීලා තියෙනවා 3 cm, මේ පාදේ දීලා තියෙනවා x කියලා, මේ පාදේ දීලා තියෙනවා x ධන 1 කියලා. එතකොට ඔයාට මෙන්න මේ ත්‍රිකෝණයට මම මේ පාට කරන ත්‍රිකෝණයට ඔයාට පුළුවන් මේ ගානට පයිතගර සම්බන්ධය දාගන්න. එතකොට x ඇසුරෙන් ඔයාට සම්බන්ධතා ඔය පෙන්වන්න කියන ඔක්කොගරන්න තියෙන එක ඔයාට එනවා. මම ඒකත් පැත්තකින් ලියා ගන්න. හැමදෙස්සෙම මේ වගේ ගණන් හදන්න ඕනේ. ඒ සමීකරණයේ දිහා බලාගෙන තමයි ඔයගොල්ලෝ ගාන විසඳගන්න ඕනේ. එතකොට x වර්ගය ධන x ඍණ 4 සමානයි බිඳුව කියලා තමයි ඔයා මේකේ සමීකරණය හදාගන්න ඕනේ. එතකොට ඔයාගෙන් අහන ඔය ගානේ අහන්නේ BD
පාදයේ දිග BD පාදයේ කියලා කියන්නේ මේ පාදයේ දිග තමයි අහන්නේ. ඉතින් ඔයා x වලගේ හොයාගත්තොත් ඔයාට BD පාදයේ දිග හොයාගන්න පුළුවන්. right. අපි ගාන සුළු කරගෙන යමු. දැන් මේ සමීකරණය කියන්නේ මම මෙතන තකුරක් දාගන්නම් O කියලා D OC කියන ත්‍රිකෝණයට. D OC කියන ත්‍රිකෝණයට මම පයිතගරස් ප්‍රමේය යොදනවා. පයිතගරස් ප්‍රමේය. හරි අපි එහෙම කියන්න ඕනේ සාමාන්‍යයෙන්. ඊට පස්සේ වෙන වෙනම අනිත් පාද දෙකේ වර්ගවල ලියාගන්න. දැන් x වර්ගය මම තව උදාහරණයක් කියන්නම් පයිතගරස් ප්‍රමේයෙද එදීම් සම්බන්ධව ඔයාලට මෙහෙම තිබ්බොත් ශුජිකෝණ ත්‍රිකෝණයක් ඔයාලට තිබ්බොත් දැන් මෙතන 5 කියලා මෙතන x කියලා මෙතන 3 කියලා තිබ්බොත් ඔයාලට දැන් මේක පයිතගරස් ප්‍රමේය උදාහරණයකොත් ඔයාලට පැටලෙන්නේ නැහැ මෙන්න මේ ක්‍රමයට කියොත් මේ 90ස්සරෙන් තියෙන පාද ඉස්සලා වර්ග කරලා සමාන කිරීම දාගන්න ඊට පස්සේ මේ දෙපැත්ත තියෙන පාද දෙක වෙන වෙනම දාගන්න 3a වර්ගය දාන x වර්ගය කියලා ඔහොමයි පයිතගරස් ප්‍රමේය උදාහරණෙ ඉතින් මේක සුළු කරන විදිහ ගැන ඔයාලට ඉස්සරහට දැනගන්න පුළුවන්. උගල දන්නවා. ලියා ගන්න විදිහ දැනගන්න ඕනේ. හරිද? දැන් මෙතන 12 තියලා මෙතන 5 තියලා මෙතන y කියලා දෙන්නොත් ඔයා ඉස්සෙල්ලාම ලියා ගන්න ඕනේ මේ y ඉස්සරහින් තියෙන පාදේ වර්ග කරලා සමාන කිරීම දාගන්න. එහෙනම් දෙපැත්තෙන් දෙක වෙනම 5 වර්ගය දාන 12 වර්ගය. එතකොට ඔයාලට තේරෙනවා මේ මාරු වෙන්නේ නැහැ කොහෙවත්. ඔයා ගාන හදද්දී. එතකොට මෙතනත් එහෙමම තමයි මේ 90 ඉස්සරහින් තියෙන පාදේ වෙනම ලියා ගන්නවා වර්ග කරලා වෙනම ලියා ගන්න සමාන කිරීම දාගන්න. ඊට පස්සේ x දාන k වර්ගය x වර්ගය වෙනම ලියා ගන්න. දැන් 3 වර්ගය වෙන්නේ 9යි. මෙතන x දාන 1 වර්ගය ප්‍රසාරණය කරගමු. අපි දැන් මේ විදිහට මේක ප්‍රසාරණය කරගත්තම දන්නවා x වල වර්ගය. ඊට පස්සේ මෙන්න මේ දෙකේ ගුණිතය මේ 3ේම ගුණිතය තමයි මැද්දට එන්නේ. දෙවරක් එක 2යි දෙවරක් x 2යි x. 1ේ වර්ගය වෙන්නේ එකමයි. ධන x වර්ගය. උගල දන්නවා මේ වගේ එකක් ප්‍රසාරණය කරගන්න. හරි. එතකොට මෙතන සුළු වුණාට පස්සේ x වර්ගය එකතු වුණාම 2 x වර්ගය මේ 2 x එහෙම උගල ගන්නවා. මෙතන ධන 1 තියෙනවා. ඊට පස්සේ බලන්න මෙන්න මේ සමීකරණය එක පැත්තක් බිඳුව වෙලානේ තියෙන්නේ. ඉතින් අපි මේ සමීකරණෙත් එක පැත්තක් බිඳුව කරගන්න ඕනේ. දැන් ඉස්සෙල්ලාම ඔක්කොටමයි මේ 9 ඉලක්ක මේ පැත්තට ගන්න. දැන් 9 ඉලක්ක මේ පැත්තට ගියොත් ඍණ 9 කියලා එන්නේ. හරි. එතකොට 2x වර්ගය 2x ධන 1 9 හැ පැත්තට ගාම ඍණ 9 කියලා එනවා. එතකොට මේක සුළු කරගමු තවදුරටත් 2x වර්ගය ධන 2x මෙතන 9 එකක් ගන්නවම 8යි. ලොකු ඉලක්කම ඉස්සරහින් දිරින. දැන් අපිට ඕන කරන සමීකරණේ තාම ඇවිල්ලා නැහැ. මේ x වර්ගයේ මෙතන ඉස්සර ඉලක්කමක් නැහැ. x දී ඉලක්කමක් නැහැ. නමුත් මෙතන දෙකේ ඉලක්කමක් තියෙනවා. නමුත් ඔයාලට පේනවා මේ සමීකරණය සම්පූර්ණයෙන්ම දෙකෙන් බෙදෙන සමීකරණයක් කියලා. දෙකක් බෙදෙනවා මෙතන දෙකක් බෙදෙනවා මෙතන අටක් බෙදෙනවා. එහෙනම් ඔයාලට අරක ගන්න ඕන නිසා සම්පූර්ණ සමීකරණය දෙකෙන් බෙදාගන්න. එතකොට සම්පූර්ණ සමීකරණය කියන්නේ මේ බිඳුවමත් බෙදෙන්න ඕනේ. බිඳුව බෙදීම දෙක කියන්නේ බිඳුව. මෙතන 2ට 2 කැපෙන ගිල x වර්ගය. මේක මේ කැපෙන ගිල මෙතන x. 8ට 2 කියව 4. ඒතකොට ඔයාලට සමීකරණය වෙනවා x වර්ගය ධන x ඍණ 4 සමානයි බිඳුව විදිහට. ඔය විදිහට සමීකරණය ඔයාලට එනවා. ඉතින් ඕක හදාගන්න ඔයා ලොකු කාලයක් වැය කරාට ප්‍රශ්නයක් නෑ. මුලදී ඔයාට ඒක හරියට ප්‍රැක්ටිස් වුණාට පස්සේ ඔයාට පුළුවන් ඕන ගානක් විසඳ ගන්න. right? අපි දැන් ඕකේ සමීකරණය විසඳන තැනට යමු. හොඳයි මම මේ සමීකරණය මේ විදිහට ලියාගෙන තියෙනවා. අපි මේක සූත්‍රය භාවිතයෙන් කරමු. සූත්‍රය වෙන්නේ ඍණ b ධන හෝ ඍණ b වර්ගය ඍණ 4 ac බෙදීම 2ක් ඒ විදිහට. එතකොට මේ ගාන හැටියට a වෙන්නේ 1යි b වෙන්නේත් 1යි c වෙන්නේ ඍණ 4. හැමදෙස්සම මම මෙතනත් කියන ඍණාවයන් ආදිශ කරද්දී වරහන් දැමිය යුතුමයි. එතකොට මෙතනට 1 ඍණ 1 ධන හෝ ඍණ මෙතන 1 වර්ගය ඍණ 4 වතාවක් 1 වතාවක් c ඍණනේ. එතකොට අනිවාර්යයෙන්ම ඍණාගයක් ආදිශ කරගන්න මේ විදියට. right. එතකොට මෙතන 2 වැඩි කිරීම 1. හරියටම අගයන් ආදිශ කරගන්න මේ ඍණාගයන් ආදිශ කරද්දී මම නැවත නැවතත් කියනවා මෙතන වරහණක් දැමිය යුතුමයි. එතකොට මෙතන ඍණ 1 ධන හෝ ඍණ හරි 1 මෙතන ඍණයි මෙතන ඍණයි ධන වෙනවා. 4 වරක් 4 16ක් කියලා ඔයාලට ගන්න පුළුවන්. 2 වරක් 1 පල්ලෙහා 2ක් කියලා එනවා. ඊට පස්සේ
एक्स ऋण एक धन हो ऋण दास दाहत में धीमे देख එතකොට ඔයාට ගානේ 17 වර්ගමූලයේ 4.12 කියලා දීලා තියෙනවා. ඉතින් ඒක පාවිච්චි කරන්න මෙතනට 4.12 17 වෙනකොට දාගත්තා. ධන වෙනම ගත්තා. දැන් ධන වෙනම සලකන්න ඍණ වෙනම සලකන්න. හරි. ධන වෙනම ගත්තොත් x සමානයි ඍණ 1. ධන 4.12 බෙදීම 2. ඍණ වෙනම ගත්තොත් x සමානයි ऋण एक ऋण हतर दशम इकाई देख विधीन देख इतकोट पेन दी मेरी विन हम धन सालकना ऋण सालकना मिथन कदा विन मिथन धन ऋण दिखम तीन धन सालको मेक विन धन ऋण मिथन धन तमें पाच मिथन तीन धन एक पाच ऋण सालको मे देख ऋण एक पाच इकोड़ दागानी तुरा मिथन ऋण विन मे वा हिम्म धन मिथन विनाशन धन ऋण चलती इतकोट हतर दश में तुन दश में बेदी में देख और सुल कर तुनाट देखिए दुर्हाट देखिए दश में पहा है सेंटीमीटर के लेना मे पेगा ऋण हतर दश में ऋणी अड़कर लखन तीन संख्या दर इकम लखन दी संख्या दर योग हतर दश में पहा दश में ओक दिखा पास पहाट दिखे वास अन्वेषण दिखाई इकोलाट दिखे पहाय इकोरी दुराट दिखे हाई अब ऋण उत्तर इतकोट दिगा ऋण वे दिगक्का ऋण वे अभी दिगम तीन ऋण आगे इन सा अनिवार्य मोया मे बी अनुक मे बी अनुक इकड़ हेतु इसलगा धन ऋण दिगम अतर मे गाने हेतु इसलगे इसलगा अगे आदेश कर पास उत्तर धने वे ऋण आगे आगे धने वे मेतन ऋण आगे एक्सल अगे तीन मे गाने अरे मे रूपे मे एक्सकेल आगे तीना पेन अति मे एक्सकेल आगे तीना थोड़ा मे एक्सल आगे ऋण उत्तर पिंडदेपूर एक्सल आगे कैल्शियम है सेंटीमीटर इतना बीडी आगे बीडी आगे डीओ इकना मेकना बीडी आगे एक्स दिखे एक्स दिए देखा मेक एक्स तन एक्स तन एक अतोड़े बीडी वेन्नी लिया गंड बीडी वेन्नी दिखाता एक्स तन एक अतोड़े एक्स तन एक आदेश कर गंडोदेश दिन एक अतकोट एकादश पहा दिखादेश पहाक गुणकर गंड अद रद्द दूरी पास रद्दाने का रद्द उत्तरे पहा दशम एक है सेंटीमीटर विधि वाट वीडियो बल मे गांड विना दहाट एग्जाम देना विना दहाँ मे गाँव हदन विधि कील पुल मम आई पारकना वेगिंग सुलकर आश्चर्य मेन मे पार्टे मे समीकरण गुणगा बस समीकरण दक्सल तेन मेन मेतन समय मेन मेतन विना दिखे वाट कौन वेगिंग सुल कर समीकरण गुण गंड विना वेड़का गटे अभी तव गण दुना अभी इधम तव गण दुना वर्ग समीकरण गण सकना इतना पूर्ण धर्म दिखे वर्ग समीकरण दी संबंधे हम सब्सक्राइब कर लेंगे अनिवार्य सब्सक्राइब करेंगे वो कल मे मस्तों को चाने अमोट में गुड लक चाहिए।